ඇයි ඉතින් ඔයා මට එහෙම කියන්නේ? මම වෙන මොනව කියන්නද? අපි මේක නවත්තමු. මේක ඉවරයි. අම්මට සිරි වෙනවා, කොල්ලට සොරි වෙනවා. ඒ වුණාට පොඩ්ඩක් හිතලා බලන්නකෝ. අද අපි අන්තිම දවස වෙන්න ඕනේ නෑ. අපි දවසක් හරි ආදරේ කරපු මිනිස්සුනේ. ඉතින් ඇයි මගෙන් හැරිලා යන්නේ? මං හිතුවේ ඔයා හැමදාම මාත් එක්ක ඉඳී කියලා. විලුවන්න කරන්න? දැන් ඒ වගේම වැඩක් නැහැ. මං ඔයාගේ ෆොටෝස් නම්බර් සේරම අයින් කරනවා. ඔයත් අයින් කරලා දාන්න. මං කොහොමද ඔයාට එහෙම එකපාරම මගේ ජීවිතෙන් යන්න දෙන්නේ? ඔයාට මනුස්සෙක්ගේ ජීවිතේට ඇවිල්ලා එහෙම එකපාර යන්න බෑ. ඔයාට ඒ ජීවිතේ ගැන පොඩි හරි වගකීමක් තියෙනවනේ. ඔයා කොහොමද එහෙම එකපාර යන්නේ? වෙන්න තියෙන දේවල් වෙලා ඉවරයි. ඔයාට හොඳ කෙනෙක් හම්බෙයි. ඔයා එයා එක්ක සතුටෙන් ඉන්න. එහෙනම් ඔයත් හොඳ කෙනෙක් හොයාගෙන හොඳ කෙනෙක් එක්ක සතුටෙන් ඉන්න. ආය කවදා කොතනදී කොහොම මාව හම්බුණත් දැක්කොත් හිනා වෙලා යන්න. අනේ මේ මට ආයේ කිසිම කෙනෙක් එපා. කොල්ලෝ කියන ජාතියම එපා වෙලා තියෙන්නේ. මං ආයේ කිසිම කෙනෙක් දිහා හැරිලවත් බලන්නේ නෑ. මේ තමයි මගේ අන්තිම ආදරේ. මෙතනින් එහාට මං තනියම ඉඳීවි. ඔය කොහොම කිව්වොත් මට ආයේ කිසිම කෙනෙක් එපා. ඒ වුණාට හෙලෝ. යන්නකෝ. මං ඔයාට ආදරේ. ඒ කියන්නේ මේක ඉවර නැද්ද? මං දැනන් හිටියා. වෙන කොල්ලෝ එපා කියනකොටම මට හිතුණා ඔයා එයි කියලා. අයියෝ ඉරෝද සෝරි අනේ නම්බර් මාරු වෙලා. බයි..